Nehem dinar ronte duan sarnai, mahasang gerat punya osrai. Yang api iyan ni majem nikai tis hayvin sutre, mahasacca ka sutre. Tiar teiran ni geseri sacca ka paraduna ata, ya natarunie ne, jami ait, ena, timbalum api. Everyone, sir, and everybody, and with the permission of the Venerable Mahasangha, we are going to continue our reading from the suttas. Now, the Majjhima Nikaya, the middle and discourses, Sutta 36, right? Yes. Sutta 36, or the greater discourse with Satchaka. So, now, in the last sutta, we saw Satchaka issuing this challenge and this big crowd going to the Buddha to be completely defeated. And then inviting the Buddha for almsgiving, but he still didn't give up on his idea of like winning against the Buddha. So this is continuation story kind. Eva mesutam ekam samyam bhagava vesalyam viharati mahavane kutagara salaya. Ektara kalika budhurajanna hasi vishala mahanuvara mahavane kutagara salaya vasaya karana. Tena kopana samyana bhagava pubbanna samaya nivasetva pattachivaram adaya vesalyam pindaya pavisitu kamavoti. ඒ අවස්ථාවේ බුදුරජාණන් වහන්සේ පාත්‍ර සිවුරු අරගෙන විශාලා මහනුවරට පිණ්ඩපාත යන සූදානම් වෙනවා. අතකෝ සච්චකෝ නිගණ්ඨ පුත්තෝ ජංගා විහාරං අනුචංකමානෝ අනුවිචරමානෝ යේන මහවණ කූටාගාරශාලා තේනුසංකම. එතකොට සච්චක ඇවිදින්න යමින් ඇවිදිමින් මේ මහාවනේ කූටාගාර ශාලාවට ආයේ කිය ඒ කාලේ මිනිස්සු නිතරම ඇවිදලා තියෙනවා මේ හැමතිස්සෙම මේ වාක්‍ය අපිට හම්බ වෙනවා ජංගා විහාරං අනුචරමානෝ කියලා ජංගා විහාරං අනුචංකමානෝ අනුචරමානෝ කියන මේ වාක්‍ය නිතරම හම්බ වෙනවා ඔන්න කූටාගාර ශාලාවට ආවා So thus have I heard on one occasion the Blessed One was staying at Vaisali in the great hall. On one occasion the Blessed One putting on his robes and taking his bowl was about to go for alms. So at that occasion Satchaka, the son of Nigantas, was walking for exercise and came to the great wood, to the peaked hall. So this is the peaked hall and great wood, that was the same setup of the story as before. And anyway, this walking for exercise is to be found in quite a number of places. So it seems even in the Buddha's time, they had this kind of walking for exercise thing happening just like we have these days. අද්දසකෝ ආස්ම ආනන්දෝ සච්චකන් නිගණ්ඨ පුත්තන් දුරතෝ ආගච්ඡන්ත. එතකොට ආනන්ද ස්වාමීන් වහන්සේ දැක්ක සච්චක දුර ඉඳලා එනවා. විස්වාන භගවන්තං ඒතදෝච. දැකලා බුදුරජාණන් වහන්සේට මෙහෙම කිව්වා. අයම් බන්තේ සච්චකෝ නිගණ්ඨ පුත්තෝ ආගච්ඡති. බස්සප්ප වාදිකෝ පණ්ඩිත වාදෝ සාදු සම්මතෝ බහුජනස. ස්වාමීන් අර මේ එනවා අන්න නිගණ්ඨ මේ සච්චක මේ එයා මේ කතා කරන කෙනෙක් මේ කතාවට දක්ෂ කෙනෙක් පඬිතේ කියලා කෙනෙක් බොහෝ දෙනා මේ උසස් කෙනෙක් කියලා සම්මත කරලා තියෙනවා සාදුවරයෙක් කියලා සම්මත කරලා තියෙනවා ඒසෝකෝ බන්තේ අවන්නකාමෝ බුද්දස්ස අවන්නකාමෝ ධම්මස්ස අවන්නකාමෝ සංඝස්ස ස්වාමිනියා බුදුරජාණන් වහන්සේගේ නුගුණ කියන්නයි කැමති ධර්මයේ නුගුණ කියන්න සංඝයාගේ නුගුණ කියන්න කැමති එක්කෙනෙක් සාදුවන්තේ භගවා මොහොත්තා නිසීදිත අනුකම්පම් උපාදාය භාග්‍යතුන් වහන්සේ මොහොතක් වාඩි වෙන්න මොහොතක් ඉන්න මේ අනුකම්පාවෙන් කියලා කිව්වා. නිසීදි භගව පඤ්ඤත්තේ ආසනෙ බුදුරජාන්සේ පනවල තියෙන ආසනෙ වාඩි වුණා. අතකෝ සච්චකෝ නිගණ්ඨ පුත්තෝ යේන භගව තේන උපසංකම. එතකොට සච්චක බුදුරජාන්සේ ගාවට ආවා. උපසංකමිත්වා භගවතා සද්දින් සම්මෝදි. ඇවිල්ලා බුදුරජාන්සේක සතුටු වෙලා සම්මෝදනීය කතං සාරාණීය වීතිසාරෙත්ව ඒකමන්තා නිසිද්ධිය සතුට ස්වාමීචි කතා කරලා එකත් පස්ස වාඩි වෙනවා ඒකමන්තා නිසින්නම්කෝ නිසින්නෝකෝ සච්චකෝ නිගණ්ඨ පුත්තෝ භගවන්තං ඒතදෝච එකත් පස්ස වාඩි වෙලා සච්චක මෙහෙම කිව්වා බුදුරජාණන් වහන්සේට So
So now at the time Venerable Ananda saw this Satchaka coming in the distance, and he told the Blessed One, Bhante, there goes Satchaka, son of the Nigantas, who is a gifted speaker, no, who many people recognize as kind of important person, that is a gifted orator and or a wise person. And he likes to smear the Buddha, smear the Dhamma, and smear the Sangha. And Bhante, it would be good if Blessed One stayed a little bit out of compassion. So then the Buddha sat down to on a prepared seat, and Satchaka, son of the Nigantas, came to him and exchanged these courtesies and friendly greetings and sat to one side. And then sitting on the side like that, he started saying something to the Blessed One. දැන් බුදුරජාණන් වහන්සේ පිණ්ඩපාතේ යන සූදානම් වෙච්ච වෙලාගෙන අටුවාව කියනවා. දැන් භික්ෂුන් වහන්සේලා වත් පිළිවෙත් කරලා මූණ සෝදලා පාත්‍ර සිවුරු අරගෙන චෛත්‍ය වැඳලා කොයි ගමටද අද මම පිණ්ඩපාතේ යන්නේ කියලා විතර්ක කරමින් ඉන්න කාලයක් තියෙනවා වෙලාවක්. ඒ සඳහාම හැදිච්ච ගොඩනැගිල්ලකුත් ඉස්සර තියලා තියෙනවා විතර්ක මාලය කියලා ඒකට කියන්නේ. භික්ෂුන් වහන්සේලා පිණ්ඩපාතේ යන්න අවශ්‍ය ඔක්කොම ලකලෑස්ති වීම කළා. ඒ විතර්ක මාලයට ගිහිල්ලා තමයි කල්පනා කරන්නේ අද මම කොයි පැත්තටද පිණ්ඩපාතේ යන්නේ කියලා. ආන් ඒ වගේ බුදුරජාණන් සෙන් යන්න ලෑස්ති වෙලා ඉන්න වෙලාවේ තමයි මේ සත්‍යක ආවේ. කියන්නේ බුදුරජාණන් වහන්සේ තේ විදිහටම ලක ලෑස්ති වෙලා පාත්‍රය මේ කියන්නේ අන්දනේ ඇඳලා පාත්‍රය අරගෙන පටිය බැඳගලා මේ ඔන්නෝම ඉන්න වෙලාවක. So this comment is kind of information which is especially important for monks, because when it says in the sutta that the Buddha was about to go for alms, it describes how he put this the lower rope and upper rope and tightened the belt properly and everything, and that it further says that the monks in the morning they have some certain things and duties to perform, so when everything is done then they and they are ready to go, they are completely prepared in the proper way to go for alms, then they should stop and think which way do I go for alms today. And in the ancient times there was actually like particular building that was called the maybe we could call it like a decision gate or something like that, where the monks, when they were ready to go for alms, were supposed to stop and make the decision which way they go for the alms. ඒ කියන්නේ දැන් පිණ්ඩපාත යන ගොඩාක් පාරවල් තියෙනවනේ. අද මම කොයි පාරේද යන්නේ කියලා වගේ හිතන්න ඕනේ. කොහොමද දැන් සමහරලාට තමන්ගේ ඇඟට ගැළපෙන දානේ කොයි පාරේද, දැන් තමන්ට ලෙඩක් දුකක් එහෙම තියෙනවා නම් ඒ පාරේ ගියොත් මිනිස්සු හැමතිස්සෙම ඒ ලෙඩට ගැළපෙන ඒවා එක්කෝ නොගැළපෙන ඒවා දෙනවා නම් ඒතර ඒ අනුව කොයි පාරේද යන්නේ කියලා තීරණය කරන්න පුළුවන්. දැන් ඒ වගේ සිද්ධිත් වෙලා තියෙනවා. දැන් බුදුරජාන්සෙත් එක හාමුදුර කෙනෙක් කිව්වා අද මෙන්න මේ පැත්තේ පිණ්ඩපාතේ යන්න කියලා. එතකොට ඒ හාමුදුරන්ගේ බඩේ මේ ලෙඩක් තියුණා. ඒ ලෙඩේට ගැළපෙන අර කකුළු මස්ත මොනවද හම්බුණා. ඉතින් අන්න ඒ වගේ තමයි විතර්ක මාලය කියලා කියන එක තියෙන කල්පනා කරන්න යන්න කලින්. So this like decision gate or decision gazebo or we cannot call it shrine. So this place was there, and when it says the Buddha was about to go for alms, he was in a similar situation like the monks that are in this spot when they are deciding where they should go for alms. There are like things you can consider. For example, if you are sick and you know in some directions they usually offer food which is suitable for your kind of sickness, then it's okay to decide to go in that direction. Or if you know in some direction they always offer some food which makes you sick, so then you again may decide not to go in that direction and so on. යගේ මේක තියෙන ඒ විචුණා සෑය වැඳ චෛත්‍ය වැඳලා තමයි ඉස්සර හාමුදුරුවෝ පිණ්ඩපාත යන්නේ. ඒකින්ද අපේ ප්‍රධාන ආරාම හැම එකකම ලොකු චෛත්‍යයක් තියෙනවා. දැන් මහාවිහාරේ රුවන්වැලි සෑය තියෙනවා. අභයගිරි චෛත්‍ය තියෙනවා. ජේතවන චෛත්‍ය. ඒවා හාමුදුරුවෝ දහස් ගණන් ඉඳලා තියෙනවා. මේ හාමුදුරුවර බුදුන් වඳින වෙනුවට චෛත්‍ය ඇඳලා තමයි ඒ කාලේ පිණ්ඩපාත ගිහින් තියෙන්නේ. So those days the
commentary mentions one of the things that is to be done before going for alms is paying respect to the stupa, because in most temples you have this stupa there. So, and this was basically just before going for the alms, was coming to the stupa and paying respects to the stupa. එකන ස්තූපය කියන්නේ බුදුරජාණන් වහන්සේ වෙනුවට වඳින්න පුදන්න තියෙන දේ. Because that stupa symbolizes the Buddha, so it's like paying respects to the Buddha. ඔන්න ඊට පස්සේ සත්‍යක දැන් බුදුරජාණන්සේ ගාවට ආවා. එයාවෙත් වාද කිරීමේ චේතනාවෙන්මයි. So now the commentary says when Satchaka came to the to this great forest and this peaked hall building, his idea was to get into argument with the Buddha. එයා හිතනවා මම ඉස්සෙල්ලා මෝඩ හින්දා විශාල සෙනඟක් පිරිවරාගෙන වාද කරන්න ආවා. ඒ ඇවිල්ලා නිකන් ලැජ්ජාවට පත් වුණා. දැන් එහෙම නෙවෙයි, තනියම ගිහිල්ලා වාද කළා බුදුරජාණන් වහන්සේව පරාද කරනවා. මම ජය ගන්නවා. ඉතින් බුදුරජාණන් වහන්සේ ජය ගත්තත් කමක් නැහැ. අඳුරේ අතපත අඳුරේ රංගපෑ නාඩගමක් වෙන කිසිවෙක් දන්නේ නැහැ. ඉන්ද මේ ප්‍රශ්නයක් ගොතාගෙන ආ බුදුරජාණන්සේ අවුලේ. Was thinking now, before out of foolishness I took this big group of people with me, so today I go alone, and if I manage to win then I can brag and tell it to everybody afterwards, and if the Buddha wins nobody will know about it because nobody else will be there, so I can hide it like that. Ege tiyena andure rangapaya natyak wage kiyala. අඳුරේ නාට්‍යයක් රඟපෑම කාටවත් පේන්නේ නැහැ. It's a stage play in darkness. Okay. එයා පරාදුනොත් ඒක no one see. Okay. එහෙම කිව්වම මට මතක් වුණා රුසියානු නාට්‍යයක් තියෙනවා. එළිය වෙනුවට අඳුර තියෙන අඳුර වෙනුවට එළිය තියෙනවා. පොඩි කාලේ බලලා තියෙනවා ලංකාවේ. සිංහලට පරිවර්තනය කළා. ටීවී එකේ පෙන්වන්නේ ඒ නාට්‍ය පෙන්වන්නේ දවල් වෙන දේවල් ඔක්කොම අඳුරේ වෙනවා දේවල් වගේ. රෑ වෙන දේවල් එළිය තියෙන ඒ වගේ. ඉතින් ඔන්නයි ඊට පස්සේ ආනන්ද හාමුදුරුවෝ හිතනවා බුදුරජාණන් වහන්සේ ටිකක් හරි හිටියොත් මෙතන මේ නිගන් මේ සත්‍යකට ඒක අනුග්‍රහය. බුදුරජාණන්සේගෙන් පොඩ්ඩක් හරි බණක් අහන්න ලැබෙනවා, බුදුරජාණන්සේ දකින්න ලැබෙනවා. ඒකින්ද මේ ආසනයක් පනවලා බුදුරජාණන්සේ වැඩේ ඉන්න කියලා ආනන්ද හාමුදුරුවෝ කිව්වා. So that point is that whenever Ananda thought if this Satchaka manages to meet the Buddha, it will be at least like helpful for him really. So that's why he like tells the Buddha the Satchaka was there, and out of compassion if you stayed here is good. අනිද සත්‍යකන සම්තිබෝ ගෞතම ඒකේ සමන බ්‍රාහ්මණ කාය භාවනානු යෝග මනුයුත්තා විහරಂತಿ බවත් ගෞතමයන් වහන්සේ ඇතැම් ශ්‍රමණ බ්‍රාහ්මණයෝ කාය භාවනාවෙන් යුක්තව වාසය කරනවා. නොචිත්ත භාවනා, චිත්ත භාවනාව නැතුව, චිත්ත භාවනාව නැතුව කාය භාවනාවෙන් ඉන්න ශ්‍රමණ බ්‍රාහ්මණයෝ ඉන්නවා. කුසන්ති හිතේ බෝ ගෞතම ශාරීරිකං දුක්ඛං වේදනා, ඒගොල්ලෝ ශාරීරික දුක් වේදනා ස්පර්ශ කරනවා. භූතපුබ්බං බෝ ගෞතම ශාරීරිකාය දුක්ඛාය වේදනාය කුට්ටස්ස සතෝ ඌරුක්ඛම්බෝපි නාම භවිෂ්‍යති, හදයම්පි නාම පාලිස්සති, උන්නම්පි ලෝහිතං මුඛතෝ උග්ගමිස්සති, උම්මාදම්පි පාපුනිස්සති චිත්තක්කේප. ගෞතමයන් වහන්සේ ඉස්සර වෙච්ච දෙයක් කියනවා. ශරීරෙහි ඇතිවෙච්ච දුක් වේදනාව නිසා මේ කලවය දැඩිසේ මේ පෙලෙනවා, ලයද පැලෙනවා, උණුලේද කටින් එනවා, උන්මාදයට පැමිණෙනවා. තස්සකෝ ඒතම් භෝගෝතම කායත්වයන් චිත්තං හෝති. මෙසේ ඒ මොකද කිව්වොත් සිත අභාවිත නිසා
එහෙම වෙන්නේ සිත අභාවිත නිසායි. කායස වශයෙන් වත්තති. එහිදී කය නිසා තමයි එහෙම වෙන්නේ. කයෙහි වශයෙන් පවත්වනවා කියන එක. ඒ කියන්නේ කායස වශයෙන් වත්තති. කයට යටත් වෙලා තමයි ඒ සිද්ධිය සිද්ධ වෙන්නේ. Okay, so this is what Satchaka asked from the Buddha. Master Gotama, there are some recluses and Brahmins who abide pursuing the development of body but not the development of mind. They are touched by bodily painful touches in the past. In the past, when one was touched by painful bodily touches, one's ties would become rigid, one's heart would burst, one's blood would gush out from one's mouth, and one would go mad, go out of one's mind. So then the mind was subservient to the body will get mastery over it. Why is that? Because the mind was not developed. සන්තිපන බෝගෝතම ඒකේ සමන බ්‍රාහ්මණ චිත්ත භාවනා නියෝග මනුත්තා විහරන්ති. තවත් ශ්‍රමණ බ්‍රාහ්මණයනල ඒගොල්ල චිත්ත භාවනාවේ යෙදෙනවා. නෝකාය භාවනාව පුසන්ති. නෝකාය භාවනාව. ඒගොල්ල කාය භාවනා කරන්න හැල්ලු. පුසන්ති හිතේ බෝගෝතම චේතසිකං දුක්ඛං වේදනා. ඒගොල්ල චෛතසික දුක් වේදනා ස්පර්ශ කරනවලු. භූත හුබ්බම් බෝගෝතම චේතසිකාය දුක්ඛාය වේදනාය පුට්ටස්ස සතෝ ඌරුක්කම් භෝපි නාම භවිෂ්‍යති. මෙන්න මෙහෙම වෙලා තියෙනවා භවත් ගෞතමයන් වහන්සේ ඒ චෛතසික දුක් වේදනාවෙන් ස්පර්ශ කරපු ඒගොල්ලන්ගේ කලවත් තද වෙනවා. හදයන්පි නාම පාලිස්සති. හෘදයත් පැලෙනවා. උන්හම්පි ලෝහිතම් මුඛතෝ උග්ගමිස්සති. උණුලේ කටින් එනවා එළියට. උම්මාදම්පි පාපු නිස්සති චිත්තක්කේපං. උමතු බවටත් පත් වෙනවා. තස්සකෝ ඒසෝ බෝ ගෝතම චිත්තන්වයෝ කායෝ හෝති චිත්තස්ස වශයෙන් වත්තති. ඒකට හේතුව තමයි කය චිත්තානුගත වේ, චිත්ත වසවර්තී වේ. ඒ කවර හේන්දයක් කය අභාවිත බැවින් තංකිස හේතු අභාවිතත්තා කායස්ස. තස්සමයම් බෝ ගෝතම ඒවං හෝති. මම මෙන්න මෙහෙම හිතනවා බවත් ගෞතමයන් වහන්සේ. අද්දා බෝධෝ ගෝතමස්ස ශාවක චිත්ත භාවනා නියෝග මනුත්තා විහරಂತಿ නෝ කාය භාවනං. ඒකාන්තයෙන්ම බවත් ගෞතමයන්ගේ ශ්‍රාවක චිත්ත භාවනාවෙන් ඉන්නවා, නමුත් කාය භාවනාවෙන් යුක්තව ඉන්නේ නැහැ කියලා මම හිතනවා කියලා කියනවා. But there are some recluses and brahmins who abide pursuing development of mind but not development of body. They are touched by mental painful touches in the past when one was touched by mental painful touch. That one's ties would become rigid, one's heart would burst, hot blood would gush out from one's mouth, and one would go mad, go out of one's mind. So then the body was subservient to the mind wielded mastery over it. Why is that? Because the body was not developed. Master Gotama, it has occurred to me, surely Master Gotama's disciples abide pursuing development of mind but not development of body. So this development in mind and body, some more little I added some more. Okay, but Aggivesana, what have you learned about development? Satchaka's ideas, what he means about development of body and mind, will follow. So we will hear what they explain. It is kinti panate aggivessana kaya bhavana sutati. Aggivessana me oya kaya bhavana kila mukadda halati. Seyati dan nando vaccho kiso sankiccho makkali gosalo. Then when you utter it, me oya vatsayana nande vacche kise sankiccho මක්කලි ගෝසාලාදී ඒගොල්ලෝ ඒතේහි බෝ ගෝතම අචේලකා මුත්තාචාරා හත්ත ලේකන. ඒගොල්ලෝ මේ ආචාර සීලිත්‍ය අත්තහැර දාපු අය.
අතලෙව කනවා. න ඒහි බදන්තිකා නතිට්ට බදන්තික. ඒගොල්ලෝ එන්න ස්වාමිනි කිව්වට එන්න. ඉන්න ස්වාමිනි කිව්වට ඉන්න. න අභිහටං න උද්දිස්සකටං න නිමන්තනං. ඒගොල්ලෝ තමන් උදෙසා මේ ආදපු කෑම කන්නේ නැහැ. ඒ වගේම ආරාධනා කරපු දානි පිළිගන්නේ නැහැ. ඒ වගේම කලයෙන් තේන කුම්භි මුඛා පති ගන්න කලයෙන් අරන් දෙන ඒවා පිළිගන්නේ නැහැ. ඊට පස්සේ සැලියෙන් අරන් දෙන ඒවා පිළිගන්නේ නැහැ. ඒ වගේම එලිපතා අතර කොට දෙන ආහාර පිළිගන්නේ. ඊට පස්සේ දඬු අතර කොට දෙන ආහාර මම හිතන්නේ එලිපත්ේ ඉඳන් දෙන ඒවා. ඒ කියන්නේ හරහට පොල්ලක් වගේ දාලා තිබ්බොත් ඒක මේ පැත්තේ ඉඳන් එහා පැත්තේ ඉන්න කෙනාට දෙන ඒවා අන්න ඒ වගේ පිළිගන්නේ. මොහලක් අතර කොට දෙන ආහාර නොපිළිගනිති. ආහාර වළඳන දෙදෙනෙක් අතරින් එක්කෙනෙකු නැගිටලා ඇවිල්ලා දෙන ආහාර පිළිගන්නේ. ගැබිනියක් දෙන ආහාර පිළිගන්නේ. කිරිපොවණෙක් කෙනෙක් දෙන ආහාර පිළිගන්නේ. පුරුෂයන් අතරට ගිය ස්ත්‍රියක් දෙන ආහාර පිළිගන්නේ. සම්මාදම් කළා උයපු ආහාර පිළිගන්නේ. යම් තැනක බල්ලෙක් ඉන්නව නම් එතෙන්දී දෙන ආහාර පිළිගන්නේ. යම් තැනක මැස්සෝ ඉන්නව නම් ඒ මැස්සෝ ඉන්න තැන දෙන ආහාර පිළිගන්නේ. මත්ස්‍ය කියන්නේ මාළු පිළිගන්නේ, මස් පිළිගන්නේ. රහ මෙර පිළිගන්නේ. කලකැඳ නොබති කියලා තියෙනවා. ඊට පස්සේ එක්ගේකින් පින්ඳ පාතේ අරගෙන නතර වෙනවා. එක් පිටුවකින් යැපිලා ඉන්නවා. ගෙවල් දෙකකින් පින්ඳ පාතේ අරගෙන නතර වෙනවා. එක්ක බත් පිටු දෙකකින් යැපිලා ඉන්නවා. ගෙවල් හතකින් පින්ඳ පාතේ අරගෙන නතර වෙනවා. එක්ක බත් පිටු හතකින් නතර වෙනවා. එක් දැත්තකිනු දියපෙති, දෙදැත්තකිනු දියපෙති, සද්දැත්තකිනු දියපෙති. එක් දවසක් අතරකොට ගන්න ආහාර වළඳ කෙරෙති. දවස් දෙකට සැරයක් වළඳනවා. දවස් හතකට සැරයක් වළඳනවා. මෙබඳු ඒ වගේම සති දෙකකට සැරයක් වළඳනවා. මෙන්න මේ වගේ භෝජනෙහි ඒ විදිහට ඔන්න ඔය වෘතේ ඇලිලා ඉන්නවා. ආන්න ඒක තමයි කාය භාවනා කියලා මම අහලා තියෙන්නේ කියලා සත්‍ය එක කිව්වා. ඊගා ප්‍රශ්නේ තියෙන කිම්පනතේ අග්ගිවෙස්සන තාවත කියනේ යාපෙන්තු. කිම අග්ගිවෙස්සන ඔහු එතකින් මේ යැපෙද්ද. ඊට පස්සේ බුදුරජාණන් සනෝ ඔය ටිකෙන් මේ යැපෙනවාද අය කියලා. නොවිදන් බවත් ගෞතමයේ එතෙක්ම නොවේ. බවත් ගෞතමය සමහර දවස්වලට උතුම් කාද්ද කති. උතුම් භෝජ්‍ය වළඳති. උතුම් ආස්වාද කරති. උතුම් පැන් බොති. මෙසේ ඔහු මේ කය බලගන්නාහු නම් වෙති, වඩන්නාහු නම් වෙති. මේදෝ බහුල කෙරෙති කීය. එතකොට අග්නිවෙස්සනේ කියන සත්‍ය එක යම් හේකින් ඔහු මුලකී දුෂ්කරක්‍රියා හැරපියා පසුවකී ඉතා ප්‍රනීත කාද්‍යාදීන් සතපද්ද මෙසේ මේ කය පිළිබඳ කලින් කලවන වෘද්ධි පරිහානි මාත්‍රයක් ඇත. කාය භාවනාවක් නම් නැත කියලා උන්ව බුදුරජාසු උත්තර දුන්නා. So, but Aggivesana, what have you learned about development of Bodhi? Again, Aggivesana is what the Buddha calls Satchaka. Well, there are, for example, Nanda Vachha, Kisa Sankicha, Makkali Gosala. They go naked, rejecting conversations, licking their hands, not coming when asked, not stopping when asked. They do not accept food brought, or food especially made, or an invitation to a meal. They receive nothing from a pot, from a bowl, across a threshold, across a stick, across a pestle, from two eating together, from a pregnant woman, from a woman giving suck, from a woman in the midst of men, from where food is
advertised to be distributed from where a dog is waiting, from where flies are buzzing. They accept no fish or meat. They drink no liquor, wine, or fermented brew. They keep to one house, to one morsel. They keep to two houses, two morsels, and up to seven and seven. They live on one saucerful a day, two saucerfuls a day, up to seven saucerfuls a day. They take food once a day, once every 2 days, up to once every 7 days. Thus, even up to once every fortnight. They dwell pursuing the practice of taking food at stated intervals. But do they subsist on so little Aggivesana? No, Master Gotama, sometimes they consume excellent hard food, eat excellent soft food, taste excellent delicacies, drink excellent drinks. Thereby they again regain their strength, fortify themselves, and become fat. What they earlier abandoned, Aggivesana, they later gather together again. That is how there is increase and decrease of this body. So that means basically the Buddha thing, you cannot call it really development of the body. So then next one question coming up is, but what have you learned about the development of mind? සාමාන්‍යයෙන් මේ බුද්ධ ආගම හැටියට කාය භාවනා කියලා විදර්ශනාට කියනවා. චිත්ත භාවනා කියලා සමතයට කියනවා. හැබැයි මෙතන මේ යා සම්පූර්ණයෙන් වෙනස් කතාවක් කියනවා. කින්ති පනනත්තේ අග්ගිවෙස්සන චිත්ත භාවනා සුතාති. එතකොට අහනවා බුදුරජාණන්සේගෙන් ආයියාගෙන් ඔයා කොහොමද චිත්ත භාවනාව ගැන අහලා තියෙන්නේ? චිත්ත භාවනාවකෝ සච්චකෝ නිකණ්ඨ පුත්තෝ භගවතෝ කුට්ටෝ සමානෝ නසම්පායි. නසම්පාස. චිත්ත භාවනාව ගැන ඇහුවාම එයාට මුකුත් කියාගන්න බැරි වුණා. මුකුත් කිව්වේ නැහැ. So when the Buddha asked him about the development of the mind, Satchaka was not able to reply anything. අතකෝ භගවා සච්චකං නිගණ්ඨ පුත්තං ඒතදෝච. එතකොට බුදුරජාණන් සච්චකට මෙහෙම කිව්වා. යාපි කෝතේ ඒස අග්ගිවෙස්සන පුරිමා කාය භාවනා භාසිතා සාපි අරියස්ස විනේ නෝ ධම්මික කාය භාවනා. සච්චක ඔයා කලින් ඒ කාය භාවනාව කියලා එකක් කිව්වනම් ඒක මේ ආර්ය විනේ ධාර්මික කාය භාවනාව නෙමෙයි. කාය භාවනං හි කෝත්වං අග්ගිවෙස්සන න අඤ්ඤාසි. සච්චක ඔබ කාය භාවනාව කියන එක දන්නේ නැහැ. කුතෝ පනතුවන් චිත්ත භාවනං ජානිස්සසි. ඔබ කෙසේ නම් චිත්ත භාවනාව දැනගන්නද? කාය භාවනාවත් ඔබ දන්නේ නැහැ. ඉතින් කොහෙද චිත්ත භාවනාව? අපි ච අග්ගිවෙස්සන යතා අභාවිත කායෝච හෝති අභාවිත චිත්තෝච භාවිත කායච භාවිත චිත්තෝච තන්සුනායි සාදුකම් මනසිකර භාසිසා. එහෙනම් සච්චක අහන්න, අභාවිත කයයි අභාවිත සිතයි කියන්නේ මොකද්දයි, භාවිත කයයි භාවිත සිතයි කියන්නේ මොකද්දයි? එහෙනම් හොඳට අහන්න, හොඳට මෙනෙහි කරන්න. මම කියන්න. So then the Buddha said, okay, I can't remember exactly. The Buddha said, what you have just spoken of as development of body Aggivesana is not development of the body according to the Dhamma in the Noble One's discipline. Since you do not know what development of body is, how could you know what development of mind is? Nevertheless, Aggivesana, as to how one is undeveloped in body and undeveloped in mind, and developed in body and developed in mind, listen, attend closely to what I shall say. Yes, Bhante, Satchaka, Aramehe kiyana Bhante, ne? Evam Bhante kiyana Bhante. Yes, Bhante, Satchaka, the Nigantha's son, replied, the Blessed One then said this. But in Evam Bhoti ko Satchu, Bhante kiyana Bhante. Ah, Bho, okay. Yes, yes, Master, or like. කතංච අග්ගිවෙස්සන අභාවිත කායච හෝති අභාවිත චිත්තෝච. කොහොමද මේ සච්චක කාය භාවනා කරලා නැත්තේ? සිත භාවනා කරලා නැත්නම් සිත වඩලා නැත්තේ, කාය වඩලා නැත්තේ? ඉද අග්ගිවෙස්සන අසුතෝතෝ පුතුජ්ජනස උපජ්ජති සුඛා වේදනා. මෙහි සච්චක පුතුජ්ජනයාට සැප වේදනා උපදිනවා.
सो सुखाय वेदनाय पुट्टो समानो सुख सरागीच होति එයාට සැප වේදනා ඉපදුනවා සැප වේදනා ගැන එයා සරාගී වෙනවා රාග සහිත වෙනවා සුඛ සාරාගිතංච ආපජ්ජති ඒ සැපයට ඇලෙනවා එහෙනම් සුඛ සංරාග සමන්නාගත වෙනවා තස්සස සුඛා වේදනා නිරුද්ධති ඔහුගේ සැප වේදනා නිරුද්ධ වෙනවා සුඛා වේදනාය නිරෝධා උපජ්ජති දුක්ඛා වේදනා සැප වේදනා නිරුද්ධ වුණාට පස්සේ දුක් වේදනා උපදිනවා सो दुख वेदनाय पुट्टो समानो सोचति किलमति परदेवति उरत्तालिं खंदति सम्मोहं आपद्यति या मे दुख वेदनाव स्पर्श उनहम शोक करना क्लांत वेनो वेलपेनो मे अर पपु अद्गहगन मे विलाप देनो सिहि मुला वेनो तस्सको एषा अग्निवेशन उत्पन्नापि सुखावेदना चित्तं परियादाय तिष्ठति अभावितत्ता काय ओहुट ए सपवेदनावत् सित यट करगन इन्नवा मोकद काय वडल नति इन्दा उत्पन्नापि दुःखावेदना चित्तं परियादाय तिष्ठति अभावितत्ता चित्तस्स ओहुट उपदिन दुःखवेदना ओहुव यट करगन इन्नवा मोकद सित वडल नति इन्दा यस्स कस्सचि अग्निवेशन एवं उबतो पक्कं उपन्ना सुखावेदना चित्तं परियादाय तिष्ठति अभावितत्ता कायास मेसे सच्चक मेसे देपत्तिम उपन् सपवेदनाव सित यटकरगन इन्ना मोकद काय बडल नति हिंदा उपन्ना दुःखावेदना चित्तं परियादाय तिष्ठति अभावितत्ता चित्तस उपन् दुःखवेदनाव सित यटकरगन इन्ना मोकद सित वडल नति हिंदा एवं को अग्निवेशन अभावित कायोच होती अभावित चित्तोच मेहम तमाय काय भावना नैत्ते इन्तां काय वाडल नैत्ते सित वाडल नैत्ते How अग्निवेशना is one undeveloped in body and undeveloped in mind. Here अग्निवेशना pleasant feeling or experiencing arises in an untaught ordinary person. Touched by that pleasant feeling, one is attached to that pleasure and continues to be attached to that pleasure. That pleasant feeling of his ceases. With the cessation of that pleasant feeling or experience, he sorrows, grieves, laments, he weeps, beating his breast and becomes distraught. When that pleasant feeling or experience has arisen in him, it invades his mind and remains because body is not developed. And when painful feeling has arisen in him, it invades his mind and remains because his mind is not developed. Anyone in whom in this double manner arisen pleasant feelings or experiencing invades his mind and remains because body is not developed, and arisen painful feelings invades his mind and remains because mind is not developed, is thus undeveloped in body and undeveloped in mind. So Dhammakitana says that normally, traditionally, the Kaya Bhavana is explained as insight practice and Chitta Bhavana as serenity or concentration. මේ කාය භාවනාව නම් විපස්සනාවයි චිත්ත භාවනාව නම් සමාධියයි කියලා කියන සමතේ. එයාගෙන් තියෙනවා විදර්ශනා සුවයට විරුද්ධ වූ දුකට ආසන්න වූ වේවි. විදර්ශනා කරනකොට සැපදායක ගති අඩුයි. සමාධිය දුකට විරුද්ධ වූ සැපයට සමීප වේ. සමාධිය සැපදායක සමතේ. So they say that because in the vipassana practice the experiences are not so pleasant, whereas the tranquility practice is more pleasant, so that's why it's explained that. කතංච අග්ගිවෙස්සන භාවිත කායෝච හෝති භාවිත චිත්තෝච කොහොමද සත්‍යක කයත් වැඩුව වෙන්නේ සිතත් වැඩුව වෙනවා කාය භාවනා චිත්ත භාවනා දෙක වෙන්නේ කොහොමද ඉද අග්ගිවෙස්සන සුතවතෝ අරිය ශාවක සුප්පජ්ජති සුඛා වේදනා මෙහි ශ්‍රුතවත් ආර ශ්‍රාවකයාට සැප වේදනා උපදිනවා सो सुखाय वेदनाय पुट्टो समानो न सुख रागी च होती न सुख रागी तंच आपज्जति
එයා එතකොට සැප වේදනාව ගැන සරාගී වෙන්නේ, සුඛ රාගී සැපෙහි ලෝභ කරන්නේ, එහි බැස ගන්නා වගේ එකක් තියෙනවා. තස්සසා සුඛා වේදනා නිරුද්ධති, ඔහුගේ සැප වේදනා නිරුද්ධ වෙනවා. සුඛා වේදනා නිරෝධා උපජ්ජති දුක්ඛා වේදනා, සැප වේදනා නිරුද්ධ වීමෙන් දුක් වේදනා උපදිනවා. සෝ දුක්ඛා වේදනා පුට්ටෝ සමාන නොසෝචති න කිලමතින්න පරිදේවති න උරක්තාලින් කන්දති න සම්මෝහං ආපජ්ජති. එහි ඔහු දුක් වේදනාවෙන් ස්පර්ශ කළාම එයා ශෝක කරන්නේ, ක්ලාන්ත වෙන්නේ, වැළපෙන්නේ, පොපුවට අත් ගහලා අඬන්නේ, සිහිමුලාවටපත් වෙන්නේ. තස්සකෝ ඒස අග්ගිවෙස්සන උප්පන්නාපි සුඛා වේදනා චිත්තන්න පරියාදාය තිත්තති භාවිතත්තා කායස. ඔහුගේ ඒ උපන් සුඛ වේදනාව සිත යටපත් කරගෙන ඉන්නේ. මොකද ඒකට හේතුව කය වඩලා තියෙන නිසා. උප්පන්නාපි දුක්ඛා වේදනා චිත්තන්න පරියාදාය තිත්තති භාවිතත්තා චිත්තස. ඔහුගේ උපන් දුක් වේදනාව සිත යටපත් කරගෙන ඉන්නේ. මොකද සිත වඩලා තියෙන නිසා. යස්ස කස්සචි අග්ගිවෙස්සන එවං උබතෝ පක්කං උප්පන්නාපි සුඛා වේදනා චිත්තන්න පරියාදාය තිත්තති. මෙසේ සත්‍යක දෙපැත්තේම උපන් සැප වේදනා එයාගේ සිත යට කරගෙන ඉන්නේ. භාවිතත්තා කායස, කය වඩලා තියෙන හින්දා. උප්පන්නාපි දුක්ඛා වේදනා චිත්තන්න පරියාය දිත්තති භාවිතත්තා චිත්තස. එයාගේ දුක්ඛ වේදනා සිත යටපත් කරගන්නෙත් නෑ. මොකද සිත වඩලා තියෙන හින්දා. එවං කෝ අග්ගි වෙස්සන භාවිත කායෝච හෝති භාවිත චිත්තෝච. මෙහෙම තමයි සිතත් වැඩුවා වෙන්නේ, කයත් වැඩුවා වෙන්නේ. The next paragraph is basically the opposite. So, and now how Aggivesana is one developed in body and developed in mind. Here Aggivesana pleasant experiencing arises in a well-taught noble disciple. Touched by that pleasant experiencing, he's not attached to that pleasure or continues to be attached to that pleasure afterwards. Pleasant experience of his ceases. With the cessation of the pleasant experiencing, painful experiencing arises. Touched by that painful experiencing, he does not sorrow, grieve, lament. He does not weep, beating his breast and becoming distraught. When that pleasant experiencing has arisen in him, it does not invade his mind and remain because body is developed. And when that painful experiencing has arisen in him, it does not invade his mind and remain because the mind is developed. Anyone in whom in this double manner arisen pleasant experiencing does not invade the mind and remain. And arisen unpleasant or painful experiencing does not invade the mind and remain. It is because he has developed the mind and the body and developed the mind, and thus he is one who is developed in body and developed in mind. යටුවා කියන අර කලින් කිව්වනේ, මේ කාය භාවනාව නම් විපස්සනා, චිත්ත භාවනාව නම් සමාධි. විදර්ශනා සුවයට විරුද්ධ වේ, දුකට ආසන්න වූයේ. සමාධිය දුකට විරුද්ධ වූයේ සැපයට සමීප වේ. එසේද විදර්ශනා පිහිටුවා උන්නහුට කල්යාමෙන් ඒ ඒතන ගිනි නැගීමක් නෙවෙයි. ඒ කියන්නේ පිච්චෙන වාගේ දැනෙන්න පුළුවන්. කිහිලි වලින් දහඩිය ගලයි. මුදුනේ ගිනි වැටි ගැටීමක් නෙවෙයි. ඒ කියන්නේ ඔළුවේ ගින්දර වගේ දැනෙන්න තියෙනවා. සිත පෙලේ, විශේෂයෙන් පෙලේ, සැලේ. මෙසේ විදර්ශනාව සැපයට විරුද්ධ දුකට ආසන්න වේ. කායික හෝ චෛතසික හෝ දුක උපන් කල ඒ දුක යටපත් කොට සමවතට සමවදින්නහුට සමාපත්තියට සමවැදුණු කල්හි දුක දුරට පහව යන්නේ වේ. අනල්ප වූ සැපය පෙමිණේ. මෙසේ සමාධිය දුකට විරුද්ධ වූයේ සැපයට ආසන්න වේ. මෙසේ විදර්ශනා සුවයට විරුද්ධ වී දුකට ආසන්න වේද, සමාධිය එසේ නොවේ. දුකට විරුද්ධ වී දුකට ආසන්න සමාධිය එසේ නොවේ. දුකට විරුද්ධ වී සැපයට ආසන්න වේ.
විදර්ශනාව සේනෝ ඒකයි ඒ කිව්වේ. ඒ කියන්නේ විදර්ශනාව දුකට ආසන්නයි සමාධි සැපයට ආසන්නයි. ළඟයි. Okay, so anyway, so this is the commentary explanation why they say that the kaya bhavana really means vipassana or insight and the chitta bhavana means the samatha or tranquility meditation. So if I understood correctly, within the insight meditation, the kind of pleasant feelings and so on, they are understood correctly as impermanent, not lasting, empty and so on. So that's why the kind of tantalizing sweetness of the pleasant experiences is kind of combated by the insight practice. And when you have developed attainments like jhanas, if you get very unpleasant things happening to you, you have that, there's a big description like different pains and you feel hot and burning and sweating, all these things happening. So if you are able to enter jhana, then with the help of the jhana, these things cannot like influence. So that's why it's explained that. එවම් පසන්නෝ හම් බෝතමෝ ගෝතමස්ස. ඊට පස්සේ සත්‍යයක් කියන මේ මම බාද් ගෞතමයන් ගැන මෙහෙම ප්‍රසාදයෙන් යුක්තයි. බවංහි ගෞතම භාවිත කායෝච භාවිත චිත්තෝ චාති. බවත් ගෞතමයන් වහන්සේ කයත් වඩලා සිතත් වඩලා කියලා සත්‍යයක් කියනවා. අද්දා කෝතේ අයන් අද්විස්සන ආසජ්ජ උපනීය වාචා භාසිත. අපිචේ අහම් ව්‍යාකරිස්සන. ඔබ ඇත්තෙන්ම අද්විස්සන බොහොම මේ කොහොමද කියන්නේ මෙතන සිංහල පරිවර්තන ಗುಣ ගටාගෙන එලවාගෙනද මේ බස් කියන ලද්දම එතකොට තටම කියන්නේ ඒ කියන්නේ දැන් මට තේරෙන හැටියට මෙතන මේ හරි හරි ඔබ වහන්සේ එහෙනම් කයත් වඩලා සිතත් වඩලා වගේ ඔන්න ඔයගේ විදිහට බුදුරජාණන්සේට සත්‍ය එක කියනවා. ඒතර බුදුරජාණන්සේ කියනවා ඔයා මේ ගටලා වේ කියන්නේ කියලා. ඒ වුණාට මම ඔන්න ඔයාලට කියන්නම් කියලා ඔන්න බුදුරජාණන් වහන්සේ කතන්දරේ කියනවා. යතෝකෝහ අග්ගේශන කේසමස්තුන් ඕහාරෙත්තා කාසායන වත්තානි අච්චාදිත්තා අගාරස්මාරි අනගාරියම් පබ්බජිතෝ සත්‍යක මම යම් දවසක කෙස්රවුල් බහලා කසාවත් ඇඳගෙන ගිහිගෙයින් ඉක්මලා පැවිදි වුණාද තන්වතමේ උප්පන්නා වා සුඛා වේදනා චිත්තම් පරියාදාය තස්සති උපන් සුඛ වේදනා වේවා ඒ මාසිත ගෙවාගෙන සිටුනේය මේ ඒ ගිහිගෙයින් ඉක්මුණාට පස්සේ ඇති වෙච්ච සුඛ වේදනාවක් ඇතොත් ඒකට සිත යටපත් වෙනවා. උප්පන්නාවා දුක්ඛ වේදනා චිත්තම් පරියාදාය තස්ස තීති නේතං කෝටානං විජති. මං ගිහිගෙයින් ඉක්මෙච්ච දවසේ ඉඳන්ම ඇති වෙච්ච සැප වේදනාවකටවත් දුක් වේදනාවටවත් මගේ සිත යටපත් කරගෙන ඉඳ බැරි වුණා. නහුනුන බෝතා ගෝතමස් උප්පජ්ජති තතරූප සුඛා වේදනා යතරූප උප්පන්න සුඛා වේදනා චිත්තම් පරියදාය තිට්ඨය නහනුන බෝතෝ ගෝතමස් උප්පජ්ජති තතරූප දුක්ඛා වේදනා යතරූප උප්පන්න දුක්ඛා වේදනා චිත්තම් පරියදාය තිට්ඨති කිංහිනෝසි ආග්‍යස ඒතවට සත්‍ය කරන එහෙනම් හිත යටපත් කරගන්න විදිය සැප වේදනා කොබහන්සිට ඉපදුනේ නැතු ඇති වගේ සිත යටපත් කරගෙන ඉන්න විදිහේ දුක් වේදනාවක් ඔබ වහන්සේට එහෙනම් උපදින්න නැතු ඇති නේද? මොකද නැත්තේ? එහෙම ඉපදුනා කියලා බුදුරජාණන්සේ දේශනා කරනවා. දැන් මේ කියන්නේ බුදු වෙන කලින් කාලයේ අභිනිෂ්ක්‍රමණය කරලා බෝධිසත්ව වශයෙන් ඉන්න කාලේ. So no, I am convinced that in Master Gotama, it is this way. Master Gotama has developed, is developed in body and is developed in mind. So now, anyway, so surely Aggivesana, your words are offensive and discourteous, but still I will answer you. Since I shaved off my hair and beard, put on the yellow robe and went forth from the home life into homelessness, it has not been possible for arisen pleasant experiencing to invade my mind and remain, or for arisen painful feeling of experiencing to invade my mind and remain. So this kind of
beginning is kind of strange, why the Buddha says his words are uncourteous. So the market is expression very good. He said it's probably like they are arguing, and then Satchaka asked about the development of the body and development of the mind, and the Buddha kind of turned his argument upside down. And when the Buddha finished, Satchaka said something, okay, so you are developing the body and mind. Like the, today in English, it would have been said in this way, but in the old Pali, it sounds kind of nice and polite, but it was said in a way, okay, so you are developing body and mind. So that's why the Buddha says, like what you say is kind of offensive and not very polite. එන්නේ වගේ තමයි සත්‍ය කී ආර්ය වහන්ස කාය භාවනාත් කළා චිත්ත භාවනාත් කළා නේන කියලා නම් නෝගේ අනේ ඊට පස්සේ දැන් ඔබ this part I don't know if I read. So now the Satchaka asks, has there never arisen in Master Gotama an feeling or experiencing so pleasant that it could invade his mind and remain? Has there never arisen in Master Gotama a feeling or experiencing so painful that it could invade and remain in his mind? One sentence. King he knows he argues. Why not argues? Idami argyesana pubbeva sambodha anabhi sambuddha sa bodhisattva seva sato etad hosi. Satchaka mam buduvenna kalin bodhisattva වශයෙන් ඉන්න කාලේ මෙහෙම හිතුණා. සම්බෝධෝ ගරාවා සම්බාධෝ ගරාවාසෝ රජාපතෝ ගිජේ ඉන්න එක ගොඩාක් බාධා සහිතයි. මේ දූවිලි තියෙන පාරක් වගේ. අබ්බෝකාසෝ පබ්බජ්ජ පැවිද්ද අභ්‍යවකාශය වගේ. නයිදං සුකරං අගාරං අජ්ජාවසතා ඒකාන්ත පරිපූර්ණං ඒකන්න ඒකාන්ත පරිසුද්ධං සංකලිකිතං බ්‍රහ්මචර්යං චරිතෝ. මේ ගිහිගේ ඉන්න එක්කෙනාට ඒකාන්තයෙන් පිරිපුන්ව ඒකාන්තයෙන් පිරිසිදුව ලියවපු හග්ගෙඩියක් වගේ බඹසර සරන්න අපහසු. යන්නෝනා කේසමස්සුන් ඔවහාරෙත්වා කාසායන වත්තානි අච්චාදිත්ව අගාරස්ම අනගාරියම් පබ්බ ජෙයියන්ති. ඒ මම කෙස්රැවුල් ඉවත් කරවල කසාවත් පොරෝගෙන ගිහිගේ නික්මිලා පැවිදි වෙනවා නම් හොඳයි කියලා හිතුණා. සෝකෝ අහං අග්ගිවස්සන අපරේණ සමේන දහරෝ සමානෝ සුසුකාල කේසෝ භද්‍රේණ යොබ්බනීන සමන්නාගතෝ. ඉතින් සත්‍යක මම පස්සේ කාලේ ඉතාම තරුණ කාලේ කළු කෙස් තියෙන කාලේ භද්‍ර යෞවනයෙන් යුක්ත කාලේ පටමේන වයස පළමු වයසෙන් යුක්ත කාලේ අකාමකාන මාතා පිතුන්න මව්පියන් නොකමැත්තෙන් අස්සුමුකාන රුදන්තාන කඳුළු පිරුණු මොහොනෙන් යුතු අඬමින් ඉන්නේද්දී කේසමස්සුන් ඕහාරෙත්වා කෙස්රැව් ලිවත් කරවලා කාසායනි වත්තානි අච්චාදෙත්වා කසාවත් පොරවලා අගාරස්ම අනගාරියම් පබ්බති ගීගෙයි නික්මිලා පැවිදි වුණා. So here at Givesana, before my enlightenment, why I was still only an unenlightened bodhisattva, I thought, household life is crowded and dusty, life gone forth is wide open. It is not easy while living at home, while living in a home, to lead the holy life utterly perfect and pure as a polished shell. Suppose I shave off my hair and beard, put on the yellow robe, and go forth from the home life into homelessness. Then me back again. Me to call it. Tabi kiwa nani? So this is we read this in the. මේ වාක්‍ය දැන් මේකේ තියෙන අම්මයි තාත්තයි අඬාඩේ ඉන්නේ නැද්ද කියලා. එතකොට අම්මයි තාත්තයි අඬාඩේ ඉන්නේ නැද්ද කියන එක ඒ තියෙන විදිහටම ගත්තොත් එහෙම වැරදි අර්ථයක් නේද? බෝධිසත්වෝ අභිනිෂ්ක්‍රමණය කරන්නේ අවුරුදු 29 දී. ඒ අම්මා අඬන්න විදියක් නැහැ නේද? ඉතින් මේ වාක්‍ය ඒ විදිහටම ගන්න බෑ. ඒකෙන් අදහස් කරන්නේ අම්මලා තාත්තලා, ඒ කියන්නේ අම්මා කියන්නේ සුළුමවණ හිටි ප්‍රජාපති ගෞතම. ප්‍රජාපති ගෞතමී සුද්ධෝදන රජුරු ඇතුළු අය අකමැත්තෙන් මහරුණා කියන එක. මේ වාක්‍ය තියෙන විදිහට බැලුවොත් අම්මයි තාත්තයි අඬාඬ ඉද්දි ඒගොල්ලෝ ගාව කෙස්රැවුල් ඉවත් කරලා මහන වෙලා ඊට පස්සේ තමයි ගිහි ගෙයින් ඉන්නලා තියෙන්නේ. අර කංස කන්ත කස්සයාගෙන් සන්නත් එක්ක එහෙම ගිය කතා ඔක්කොම අවලංගු වෙනවා මේ වාක්‍ය ගත්තොත්.
අර යශෝදරාව බලලා යශෝදරාවට මේ රාහුල කුමාරයා ඉපදිච්ච දවසේ ඊට පස්සේ අර නලගණන්ගේ විප්‍රකාර දැකලා කාන්තකව අදාගෙන ඉන්න කියලා චන්නට කියලා ඔය සම්පූර්ණ කතන්දරේ මේ වාක්‍ය මේ විදිහටම ගත්තොත් අවලංගු වෙනවා. දැන් කාන්තක විමානවත්තු කියලා විමානවත්තුකුත් තියෙනවා කාන්තක අභිනිෂ්ක්‍රමණය කළාට පස්සේ මැරිලා දිව්‍ය ලෝකෙ ඉපදිලා ඉන්නේ. ඉතින් ඒ කතන්දර ටික ඔක්කොම අවුල් වෙනවා මේ මේ වාක්‍යයේ විදිහටම ගත්තොත්. So later, while still a young black-haired young man, endowed with the blessing of youth in the prime of life, though my mother and father wished otherwise and wept with tearful faces, I shaved off my hair and beard, put on the yellow robe and went forth from the home, life into homelessness. So Dhammarakatham was saying like, if you take it literally, this one, that means that these stories that come from different parts of the scriptures and commentaries, that's the famous story of the like escaping from the palace on the horse, and then like cutting of the beard and so on by this river, and giving this jewelry to Channa, who was his like charioteer. And the horse after that died because of sadness. And then there is one Vimanavattu story about the, like next, the, when the horse died, he was born as this kind of Vimana, this like divine palace deva. So then all these stories become kind of strange or confused if you take it literally, this part. සෝ එවම් පබ්බජිතෝ සමානෝ කිංකුසල ගවේසි අනුත්තරං සම්තිවරපදං පරියේසමානෝ යේන ආලාරෝ කාලාමෝ තේනුපසංකම. ඊට පස්සේ මෙහෙම පැවිදි වෙලා කුසලේ යනු කුමක්ද කියලා හොය හොය, උතුම් ශාන්තිය කුමක්ද කියලා හොය හොය ආලාර කාලාම යම් තැනකද ඔහු වෙත ගියා. උපසංකමිත්ව ආලාරං කාලාමං ඒතද වෝච. එළඹිලා ආලාර කාලාමට මෙහෙම කිව්වා, ඉච්ඡාමහං ආවසෝ කාලම් ඉමස්මින් ධම්ම විනේ බ්‍රහ්මචරියං චරිතුන්. කාලාම, මම කැමති මේ ධම්ම විනේ බ්‍රහ්මචරිය සර බඹසර සරන්න. එවන් උත්තේ දැන් මෙතනක් තියෙනවා වැදගත් වාක්‍යයක්, අර ධම්ම විනය කියන එක. මේ ධම්ම විනය කියන වචනේ සමහරු නරකට තේරුම් ගන්නවා. සමහර විටනවා ධම්ම කිව්වම සූත්‍ර පිටකේ, විනය කිව්වම විනය පිටකේ කියලා. ඒක මොකද? බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන වෙලාවෙත් කිව්වනේ, ධම්මෝච විනයෝච දේශිතෝ පඤ්ඤත්තෝ සෝ මමච්චේ සත්ත. මම දේශනා කරපු ධර්මයත් විනයත් මගෙන් පස්සේ ඔබට ශාස්ත්‍ර වේවි කියලා. ඉතින් ඒ වාක්‍ය සමහර තේරුම් ගන්නවා ධම්ම කියන්නේ සූත්‍ර පිටකේ, විනය කියන්නේ විනය පිටකේ කියලා. ඉතින් ඒ වුණාට ඒක ඒ සූත්‍ර පිටකේට විනය පිටකේටම කියන වචනයක් නෙවෙයි. ඕනම ශාස්ත්‍ර උසාසනයේ නිගණ්ඨයන්ගේ හෝ ආලාර කාලමේ කාගේ වුණත් ඒ ශාස්ත්‍ර උසාසනයේ කියන වචනයක් තමයි ධම්ම විනය කියන්නේ. එතකොට ඔන්න ආලාර කාලාමට කියනවා, මම මේ ධම්ම විනය බඹසර සරන්න කැමතියි කියලා. ඒ වන් උත්තේ අග්වෙස්සන ආලාර කාලාම මං ඒතද වෝච. එහෙම කිව්වහම ආලාර කාලාම මට මෙහෙම කිව්වා, විහෙරතා යස්මා වාසය කරන්න මිත්‍රයා, තාදිසෝ අයන් ධම්මෝ යත්ත විඤ්ඤු කුරිසෝ නචිරස්සයෝ සකං අත්‍ය ආචාරියකං සයන් අභිඤ්ඤා සච්චිකත්ව උපසම්පජ්ජ විහෙරේ යාති. යම් ඔබ වගේ කෙනෙක්, එහෙම නැත්නම් යම් කෙනෙක් ඒ ධර්ම විනේ ආචාර්යවරයාගේ මත, එහෙම නැත්නම් ආචාර්යවාදය වැඩි කල්යන් නැතුව ඉගෙන ගන්න පුළුවන්ද, තමන්ව උපදවාගෙන අවබෝධ කරගෙන වාසය කරනවද, ආන්නේ පරිදි වාසය කරන්න කිව්වා. සෝකෝහං අග්ගවෙස්සන චිරස්සය කිප්පමේව තන් ධම්ම පරියාපු. ඉතින් සත්‍යකම වැඩි කාලයක් යන්නේ නැතුව ඒ ධර්මය පුරුදු කරගත්තා. සෝකෝහං අග්ගවෙස්සන තාවතකේනේව ඔට්ට පහට්ට මත්තේන ලපිත ලාපත ලාපන මත්තේන ඥානවාදංච වදාමි තේරවාදංච ජානාමි පස්සාමීතිච පටිජානාමි ආංචේ වන්නේච. එතකොට මේ මම ටික කාලෙකින් මේ ධර්ම විනය ඉගෙන ගත්තා. මේ ඔට්ට පහට්ට මත, මේ තොල් සෙලවූ පමණින් කිව්ව පමණින් මට ඒක තේරුණා. ඒ කියන්නේ දැන් අපි තුමු දැන්
මං කාට හරි කියනවා සබ්බ පාපස්සා කරණම් කියලා. එතකොට එයා ඒක අහගෙන සබ්බ පාපස්සා කරණම් කියලා එයාත් කියනවා. එයා කිව්ව ගමන් එයාට ඒක මතකෙනවා. තේරෙනවා. අන්න ඒ වගේ ආලාර කාලාම යමක් කිව්වනම් ඒක බෝධිසත්වයෝ එක සැරයක් කිව්වනම් එපමණකින්ම බෝධිසත්වයන්ට ඒක තේරුණා. ඉතින් එයා බෝධිසත්වයෝ ටික දවසකින්ම ඒකෙන් දන්නවා දකිනවා කියලා ඒකට අදාළ ඥානවාදයක් එහි ස්ථිරසාරෝ පිහිටියා කියන අර්ථයෙන් තේරවාදයක් කියන දෙකම දැනගත්ත අනිත් අයත් ඒක තහවුරු කළා. So then follows the story of Alara Kalama and Uttakaramaputta. So then the Blessed One as a Bodhisattva approached this Alara Kalama and asked if he can like stay there, and Alara Kalama said, okay, so train here, because if somebody follows this teaching quickly, they can realize this. The word Dhamma Vinaya is here used out of the Buddhist context, because very often we see the Buddha using Dhamma Vinaya, and some people came to the wrong conclusion that it is like special Buddha, something about his own thing. But the Dhamma Vinaya was widely used kind of expression when any kind of spiritual teacher or master was talking about their system. They called it either Sasana or Dhamma Vinaya, which means like, let's say, a teaching and training or something like that. Or you can call like the theoretical and the practical or something like that. Idea was there behind the Dhamma Vinaya expression. Okay, so the Bodhisattva very quickly, not in a short time, he was able to learn everything by the repetition, so that the commentary says, it says like, as soon as it was said, I got it, but it seems to also signify, but he was still not really practicing it. He just like memorized everything and he could repeat everything. And then he himself was saying, now I know this and I'm kind of established in this. And others were saying this, others were saying the same thing. I will just say some small conclusion. So, but then the next part says, but then the Buddha realized, Bodhisattva, I am just kind of saying this, but I have not attained what like it talks about. And then he goes to Alara Kalama and asks him about what to actually do, and then actually he attains what is there within that. Tassamaya Agyavesana Eta Dosi. It was Emata Mehima Hituna Satcha. Nako Alaro Kalomo Iman Dhamman Kevalan Saddha Mattake Sayangabinya Saddha Mattakena Sayangabinya Satchikatta Upasampajya Viharami Iti Pavedeti. Me Alara Kalama Me Dharma Hudu Saddha Matrem Taman Sakshat Karagana Vase Karana Kilakiya Nine. අද්ද ආලාරෝ කාලාමෝ ඉමන් ධම්මං ඥානං පස්සං ඉහෙරති. ඒ වෙනුවට ආලාර කාලාම මේ ධර්මය දැනගෙන දැකගෙන වාසය කරනවා. අතකවාහං අග්වෙස්සන ඒන ආලාර කාලාමෝ තේනුප සංකම. ඊට පස්සේ මම ආලාර කාලාම ගාවට ගියා සච්චක. උපසංකමිත්ව ආලාරං කාලාමං ඒතදෝච. ගිහිල්ලා ආලාර කාලාමට මෙහෙම කිව්වා. කිත්තාවතානෝ ආවසෝ කාලාම ඉමන් ධම්මං සයං අභිඤ්ඤා සච්චිකත්ව උපසම්පජ්ජ පවේ දේසීති. කෙතකින්ද කාලාම මේ ධර්මය උපදවාගෙන වාසය කරනවා කියන තත්වෙට එන්නේ. එවන් උත්ති අග්වෙස්සන ආලාරෝ කාලාම ආකින්චඤ්ඤායතන පවේ දේසී. එතකොට ආලාර කාලාම ආකින්චඤ්ඤායතනය දැක්වුවා. ආකින්චඤ්ඤායතනය තමයි මේ ධර්මය දැනගෙන දැකගෙන වාසය කිරීමේ ඉහළම තැන කියලා කිව්වා. So then the Buddha, or as Bodhisattva, he came to the Alara Kalama and asked him
I will like simplify. Listen, like the thing that could be realized by this teaching, you must be staying in that. So what is that thing? And then Arara Kalama explained to him this Akinchanya, the sphere of nothingness. తస్సమయ అడ్వేషన్ ఏతదది ఇటు వస్తే సత్యకమట మహిమ హితులా నకో ఆలారస్సే కాలామస అతి సద్ద మహ్యంపి అతి సద్ద ఆలార కాలామట విత్తరాక్ నేమే సద్దావ తీన మట సద్దావ తీన ఆలార కాలామట విత్తరాక్ నేమే వీర్య తీన మట తీన సత్య సమాధి ప్రజ్ఞావ తీన ఆలార కాలామట విత్తరాక్ నేమే మట తీన యందమ్మ ఆలారో కాలామో సయంగభిజ్ఞ సచ్చికత్వ ఉపసంపద్య విహరామీతి పవేదేతి తస్స ధమ్మస్స సచ్చికిరియా పదహియ్యంతి ఆలార కాలామ యం ధర్మయక్ తమామ విశిష్ట ఞానయిన్ ఉపదవాగన సాక్షాత్ కరగన వాసే కరనవద మమత్ ఏ ధర్మే ఉపదవాగన వాసే కరన్న ఉత్సాహ కరన్నట ఉన్నది సోకో అహం అగ్గివెస్సన నచిరస్సే కిప్పమేవ తన్ ధమ్మం సయం అభిజ్ఞా సచ్చికత్వ ఉపసంపద్య విహరామీతి ඊට පස්සේ සත්‍යක මම වැඩි කාලයක් යන්න කලින් ඒ ධර්මයේ කියන්නේ ආකින්චඤ්ඤායතනෙ උපදවා ගත්තා. So then හැබැයි දැන් මෙතන ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේ සද්ධා කියන නිසා සද්ධා ඉන්ද්‍රිය කියන්නේ. දැන් අපි අර ස්පිරිචුවල් ෆැකල්ටිස් කියනකොට හැමතිස්සෙම කියන සද්ධා ඉන්ද්‍රිය, විරිය ඉන්ද්‍රිය. එතන ඉන්ද්‍රිය කියන වචනේ නෑ නිකම්ම සද්ධා විරිය සති සමාධිය and like attain that and then not in long time I managed to attain the same thing and I was also in attain, he attained the Akinchanya, the sphere of nothingness. Oh, then other ඉන්ද්‍රිය වශයෙන් කියපු ඒවා කියනවා නම් ඒ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම වලට තමයි යයි. අනික මිනිසුන්ට සද්ධා වීරිය වම ඇති කර ගන්න පුළුවන්. හැබැයි බෝධිපාක්ෂික ධර්ම යටතට වැටෙන ඉන්ද්‍රිය තියනවා කියලා කියන්න විදියක් නැහැ. So it should, even though those five is the same kind of things as you can find in your indriyas or spiritual faculties or even in spiritual powers, they should not be called spiritual powers or faculties because that they are not that. They are just the same set of five good qualities. අතකෝහ අධ්‍යසන ඒන ආලාර කාලාම තේන ප්‍රසංක ප්‍රසංකමිත්ව ආලාරං කාලාම ඒතදෝ ඊට පස්සේ මම ආලාර කාලාම ගාවට ගියා ඒ කියන්නේ ආකින්චඤ්ඤායතන උපදෝගෙන ගිහිල්ලා මම කිව්වා එත්තාතනෝ ආවසෝ කාලාම මන් ධම්ම සයං අභිඤ්ඤා සච්චිකත්ත උපසම්පජ්ජ පවේ දේශී මෙතකින් මේ ධර්මය තමම්ම විශිෂ්ට ඥාණයෙන් අවබෝධ කරගෙන ඒට පැමිණ වාසය කරනවා කියලා කියනවද කියලා ඇහුවා බෝධිසත්ව ආලාර කාලාම එත්තාතාකෝ අහං අවසෝ ඉමන් ධම්මං සයං අභිඤ්ඤා සච්චිකත්ත උපසම්පජ්ජ පවේ දේමීති. ඔව් මම මෙතකින් තමයි මේ ධර්මයේ විශිෂ්ට ඥාණයෙන් අවබෝධ කරගෙන වාසය කරනවා කියලා කියන්නේ කියලා මේ එයා කිව්වා. අහම්පිකෝ අවසෝ එත්තාතා ඉමන් ධම්මං සයං අභිඤ්ඤා සච්චිකත්ත උපසම්පජ්ජ විහෙරාමීති. එතකොට මමත් කිව්වා මමත් මේ ධර්ම තමන් විසින්ම විශිෂ්ට ඥාණයෙන් අවබෝධ කරගෙන වාසය කරනවා කියලා. තවතියන ඉතින් දිගටම ඊට පස්සේ ලාභානෝ ආවසෝ සුලද්දානෝ ආවසෝ යේ මයං ආයස්මන්තං තාදිසම් බ්‍රහ්මචාරීන් පස්සාම ඉතින් ආලාර කාලාම කියනවා ඔබ වගේ සබ්‍රහ්මචාරියෙක් දකින්ට ලැබීම ලාභයක් මනා ලැබීම ඉති යාහං ධම්මං සයං අභිඤ්ඤා සච්චිකත්ව උපසම්පජ්ජ පවේදීමි තං තං ධම්මං සයං අභිඤ්ඤා සච්චිකත්ව උපසම්පද විහෙරසි මම යම් ධර්මයක් උපදවාගෙන වාසය කරනවා ඔබත් ඒ ධර්මය උපදවාගෙන වාසය කරනවා යං තං ධම්මං සයං අභිඤ්ඤා සච්චිකත්ව උපසම්පද විහෙරසි තමහං ධම්මං සයං අභිඤ්ඤා සච්චිකත්ව උපසම්පද පවේදී ඔබ යම් ධර්මයක් උපදවාගෙන වාසය කරනවා නම් මමත් ඒ ධර්මය උපදවාගෙන වාසය කරනවා ඉති යාහන් ධම්මං ජානාමි තන්තං ධම්මං ජානාසි ඉති මම යම් ධර්මයක් දන්නවනේ ඒ ධර්මය ඔබත් දන්නවා යන්තං ධම්මං ජානාසි තමහං ධම්මං ජානාසි ජානාමි ඔබ යම් ධර්මයක් දන්නවනම් මමත් ඒ ධර්මය දන්නවා
ඉති යාදිසෝ අහන් තාදිසෝත්වන් ඉති මම යම්සේද ඔබත් ඒ වගේම යාදිසෝත්වන් තාදිසෝහන් ඔයා යම්සේද මමත් එසේමයි ඒහි දානියාවස උබෝ සන්තා ඉමං ගනම් පරිහරාමයි එහෙනම් එන්න මිත්‍රය අපි දෙන්නම දැන් මේ පිරිස පරිහරණය කරමු මේ පිරිස පාලනය කරමු කියලා කියනවා ඉතිකෝ අග්ගිවෙස්ස නාලාරෝ කාලාමෝ ආචාර්යෝ මේ සමානෝ අන්තේවාසින් මං සමානං අත්තනෝ සමසමන් තපේසි ඉතින් මෙහෙම මගේ ආචාර්ය වරයා වෙච්ච ආලාර කාලාම මේ අන්තේවාසිකය ගෝලයා වෙච්ච මාව එයාගේ සමතැන තැබුවා උලාරායච මං පූජාය පූජේසි මට ලොකු පූජාවකිනුත් පූජා කළා තස්සමය අග්ගිවෙස්ස නේතදෝසි ඊට පස්සේ මට මෙහෙම හිතුණා නායං ධම්මෝ නිබ්බිදාය විරාගාය න නිරෝධාය න උපසමාය න අභිඤ්ඤාය න සම්බෝධාය න නිබ්බානාය සංවත්තති මේ ධර්මය කලකිරීම පිණිස විරාගය පිණිස නිරෝධය පිණිස සංසිඳීම පිණිස විශිෂ්ට ඥානය පිණිස සම්බෝධිය පිණිස නිවන පිණිස පවතින්නේ නැහැ යාදේව ආකින්චඤ්ඤායතන උපපත්තියාති ඒක පවතින්නේ ආකින්චඤ්ඤායතනෙ උපදින්න විතරයි සෝකෝ අහං අග්ගිවෙස්සන තන් ධම්මං අනලංකරිත්වා තස්මා ධම්මා නිබ්බිජ්ජ අපක්කම් ඉතින් සත්‍යක මම මේ ධර්මයේ ඇලෙන්නේ නැතුව ඒක පැත්තකින් තියලා ඒකේ කලකිරිලා එතනින් නික්මිලා ගියා ෂෝට් සමරි if you want better exact wording please refer to sutta 26 which is the aryaparisana sutta or the 36 the satyaka sutta which is the reference back to the text so basically what happened then the blessed one as still as bodhisatta he went to alara kalama and asked him so is it to this extent that you have by your own direct knowledge for yourself realized this dhamma and then alara kalama says yes it is to that extent I have realized that meaning like then the satchaka tells bodhisattva oh so whatever you have realized I have realized whatever I have realized you have realized whatever you know I know whatever I know you know we are the same both and you so from now on friend let you become same as me leader of this group of people so like that even though he was my teacher I was kind of uplifted to the same position by him that was a great like honor kind of for me but then Aggivesana I thought now this dhamma it does not lead to like a turning away this passion cessation nirvana it just leads up to the sphere of nothingness and with that I like turned away or like could disenchant in this death and left Alara එන අදට එතකින් නතර කරන හැමදෙනාටම